මාර කෝඩ් එකක් නේ මමත් මේ රිවිව් කරන්නේ. හැයි මොකෝ ඔය තියෙන අසගේට බාන්න කියන සූමට ලියලා තියෙන කෝඩ් එක බාන්න ඔක්කොම ලස්සනට තියෙනවා. ලස්සනට තියෙනවා කියන්නේ මේ බාන්න මේ සමහර මේ ලයින් හතරක් මේ එකම ලයින් හතර හැමතැනම තියෙනවානේ. ඔව් ඔව් ඉතින් ඒක පොඩ්ඩක් තියෙනවා ඉතින් ලස්සනට මේ රීඩබිලිටි එහෙම හොඳට තියෙනවානේ. රීඩබිලිටි මේකේ රීඩබිලිටි කියන්නේ ෆන්ක්ෂන් පාවිච්චි කරලා නැද්ද? අද නෑනේ හෙටනේ තියෙන ෆන්ක්ෂන් එක. මොනවා පාටියක් ගැන නෙමෙයි මම මේ කියන්නේ. JavaScript function. මම මොකද්ද මේ මොන පාටියද? පාටි නෙමෙයි. බාන්න මේ වීඩියෝ එක. අයිබෝන් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්නේ JavaScript function ගැන. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති මේ කෝඩ් එක ගැන. කෝඩ් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද කිව්වොත් මේ එකම line හතර හැම තැනම තියෙනවා. එතකොට එකම line හතර හැම තැනම තියෙනවා කියන්නේ මොකද්ද? line of code. මේ කෝඩ් එකේ තියෙන line ගාන වැඩි වෙනවා. කෝඩ් එකේ JavaScript ෆයිල් එකේ සයිස් එක වැඩි වෙනවා. අපි හිතමු මෙන්න මේ ලයින් හතරෙන් එක ලයින් එකක් මට අප්ඩේට් කරන්න වෙනවා. අපි හිතමු මේ පොඩි උදාහරණයක් අපි කියමු server up කියලා ලියනවා. එතකොට මම මේ server up කියන එක ඒ තියෙන හැම තැනම බලාගෙන රිප්ලේස් කරන්න ඕනේ. හිතන්න ඔහොම රිප්ලේස් කරගෙන යද්දි මට එක තරක් අමතක වෙනවා. මේක අමතක වෙලා මම ඊළඟ එක අප්ඩේට් කරනවා. හිතන්න එතකොට මොකද වෙන්නේ? අපි බලාපොරොත්තු වෙච්ච අවුට්පුට් එක එන්නේත් නැහැ. ඉෂුස් ගොඩයි ප්‍රශ්න වැඩි. එතකොට අපිට මේකට විසඳුමක් තියනවද නැද්ද? විසඳුමක් තියෙනවා. ඒක තමයි JavaScript functions කියන්නේ. අපි function එකක් හැදුවොත් ඒ function එක අපිට ඕන තැන් වලට call කරන්න විතරයි ඕනේ. හරි. එහෙනම් අපි කෙලින්ම කතා කරමු යමු demo එකට. JavaScript function එකක් අපි හදනවා නම් අපි කොහොමද මේ function එක create කරන්නේ? එහෙනම් අපි බලමු function එකක් create කරන විදිහ. හරි. අපි එහෙනම් function එකක් create කරමු. කොහොමද ෆන්ක්ෂන් එකක් ක්‍රියේට් කරන්නේ? ක්‍රියේට් කරන්නේ ෆන්ක්ෂන් කියලා ලියලා ඊට පස්සේ ස්පේස් එකක් දාලා මම මොකක් හරි දාන්නම් ෆන්ක්ෂන් එකක් first function කියලා දාලා වරහන් දෙකක් දාලා සගල වරහනක් දෙකක් දානවා. සගල වරහන දෙකයි මේ විදිහට දානවා. මෙතන මගේ මේ දැන් වචන දෙකක් තියෙනවනේ. ඒතර දෙවෙනි වචනේ මතකයිනේ කැපිටල් ලෙටර් එකෙන් දානවා. ඕකට අපි කියනවා camel casing කියලා. ඒතර ඒ විදිහට තමයි මේ ඇවිල්ලා මේ ෆන්ක්ෂන් එකක් ලියන විදිහ කියන්නේ මේ ඇවිල්ලා බ්‍රෙස් ප්‍රැක්ටිස් එකක්. හරිද? නැතුව මේක කැපිටල් කරේ නැහැ කියලා ෆන්ක්ෂන් එක වැඩ නොකර තියෙන්නේ නැහැ. ෆන්ක්ෂන් එක වැඩ කරනවා. ඒකම දේ අපිට අර රීඩ් කරන්න පුළුවන් අර ලස්සනට මේ ෆන්ක්ෂන් එකක් අර මේ විදිහට කෝඩ් ටික ලියලා තිබ්බාම අපිට බලද්දී වචනේ දැක්ක ගාම තේරෙනවා දැන් මේ විදිහට නැතුව. දැන් මෙහෙම තිබ්බොත් එයා දන්නේ නැහැ කොතනින්ද මේ පළවෙනි වචනේ ඉවර වෙන්නේ කියලා. අර ඒ නිසා තමයි අපි කැපිටල් සෙකන්ඩ් අපි දෙවෙනි වචනේ පටන් ගද්දී කැපිටල් ලෙටර් එකක් දාන්නේ. ඕක තමයි ඒකට හේතුව. හරි. දැන් ඉස්සලා මතක ඇතිනේ අපි ලිව්වා එකම જાතියේ ලයින් හතරක්. මෙන්න මේ විදිහට මේ හතර මතකයිනේ. ඉතින් මං කරන්නේ මොකද්ද? මෙන්න මේ හතරම කට් කරලා මෙතනින් දානවා. ඔච්චරයි. මේ ෆන්ක්ෂන් එක මම හැදුවා. හරිද? දැන් මම මේක සේව් කරලා බලමු මේකේ ඉන්ස්පෙක්ට් එලිමන්ට් ගිහිල්ලා මේක එයිද කියලා. කන්සෝල් එකට යමුකෝ. මුකුත් නෑනේ. ඇයි මේක මම හැදුවා විතරයි. කෝල් කරේ නෑ. කෝල් කරා නම් තමයි මේක එන්නේ. එහෙනම් මම මේක මේ විදිහට කොපි කරගන්නම්. කරලා මෙහෙම පේස්ට් කරගත්තා. ඔන්න මට ඕන කරන කන්සෝල් ලොග් ටික පෙන්නනවා. හිතන්න මට මේවා කීප පැනක තිබ්බනේ දර ඉස්සෙල්ලා මම පෙන්නපු තැනේ. එහෙනම් මේ වගේ මට කීපයක් උනත් දාන්න පුළුවන්. දැන් ඕගලන්ට පේනවද? ඒකම දේ මේ විදිහට බලන්න. මේ ලයින් හතරේව මම දැන් මෙතන බැලුවොත් පහක් විතර මම ෆන්ක්ෂන් කෝල් කරලා තියෙනවා. ඒ කියන්නේ ලයින් 20ක් ලියන්න තිබ්බ වෙලාවක් මේ. මම ලයින් 5කින් ඒ වැඩි ඉවරයක් කරා. මේ ඔක්කොම තව පොඩ්ඩේ ලයින් කීයද 20ක් පේන්න තිබ්බ වෙලාව 20ක් විතර ලියන්න තිබ්බ වෙලාව මම ෆන්ක්ෂන් යූස් කරලා ලයින් ගාන අඩු කරගත්තා. ෆයිල් සයිස් එකත් ඒකෙන් අඩුවීමක් තමයි වෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි අපි ෆන්ක්ෂන් එකක් සරලවම හදන්නේ ෆන්ක්ෂන් එකක් කෝල් කරන්නේ. මේ විදිහට. හරි. දැන් අපි පොඩි වෙනසක් කරමු මේ ෆන්ක්ෂන් එකට. දැන් හිතන්න මට තියෙන රික්වයර්මන්ට් එකක්. මට තියෙන රික්වයර්මන්ට් එක මොකද්ද? අපි ඉලක්කම් දෙකක් එකතු කරන්න ඕන ෆන්ක්ෂන්ස් පාවිච්චි කරලා. ඉලක්කම් දෙකක් එකතු කරන්න ඕනි. ඕක තමයි මට තියෙන්නේ වෙන්න ඕනි. එතකොට මං එහෙනම් මේ කන්සෝල් ලොග් ටික මකන්නම්කෝ. ඉලක්කම් දෙකක් එකතු වෙන්න විතරනේ ඕනේ. එහෙනම් මම දිනනවා 2 + 3 කියලා. හරිද? මම මේක රන් කරනවා.
මට දෙනවා 5යි කියලා value එක. මම මේක පොඩ්ඩක් zoom කරන්නම්කෝ. ඉතින් හැමතිස්සෙම මට 5 තමයි පෙන්වන්නේ. දැන් මම මේකම copy paste කරගෙන ගියොත් ඉතින් 5 තමයි තියෙන්නේ. දැන් මට හිතුනොත් මෙහෙම user ට පුළුවන් ඕනම එයා කැමති ඉලක්කම් දෙකක් දුන්නාම calculation එක වෙලා වෙන්න. හිතන්නකො ඒ විදිහට. ඒ කියන්නේ මේක customize කරගන්න පුළුවන් නම් මේක හැමතිස්සෙම දෙක එකතු තුන නෙමෙයි. user මොන ඉලක්කමක් ලියයිද දන්නේ. ඒ දෙක එකතු කරලා දෙන්න. අන්න ඒ වගේ වෙලාවට අපි කරන්නේ functions වලට අපි කියනවා parameters යවනවා කියලා function එකකට. මං කියන්න කොහොමද ඒක කරන්න කියලා. parameter එකක් යවනවා කියන්නේ අපි මේ හදපු function definition කියන්නේ මේකට. function definition එක. මේ definition එකේ අපි pass කරනවා මේ වරහන් දෙක මැද්දට a, b. අපි කමා තමයි separate කරන්නේ parameters. දැන් මට දෙන්නනේ ඕනේ. ඉලක්කම් දෙක එකතු වෙන්න ඕනේ. ඒ නිසා මම එක මේ ඉලක්කමකට මම මේ a කියලා දැම්මා. අනිත් ඉලක්කම b කියලා දැම්මා. ඔය දෙන්න වෙන් කරේ කමා එකකින්. ඉතින් මම මෙතනට දානවා a කියන එකට වෙනුවට මේ දෙක කියනකොට a දැම්මා 3 වෙනුවට මම b දැම්මා. හරිද? දැන් මම මේක මකන්නම්කෝ. දැන් බලමු මොකද මේකට වෙන්නේ කියලා. මම රන් කරන්නම්. nan කියලා එනවා. not a number. හරිද? ඇයි මම මේකට මෙහෙම ab කියලා දැම්මට ඇත්තටම මම value දෙකක් pass කරේ නැහැ. මම call කරද්දී value දෙකක් දෙන්න ඕනේ. 3,4. ඔන්න මම දුන්නා මේ 3යි 4යි එකතු කරවම 7යි කියලා මට ඉලක්කම එන්න ඕනේ මෙතන. මම මේක save කරන්න. save කරපු ගාම 7යි කියලා එනවා. දැන් බලන්න මට මේ function එක ආපහු call කරාම 7 කියලා එනවා. ඒ වගේම මට 1 2 ඒ දෙන්න එකතු කරාම 3යි. ඊට පස්සේ 13යි 14යි. ඒක දුරා 27යි. බලන්න මට ෆන්ක්ෂන් එක දැන් කස්ටමයිස් කරගන්න පුළුවන් ඕන විදිහට. මේ ඇතුළ මට ආයෙ වෙනස් කරන්න ඕනේ නැහැ. මට වෙනස් කරන්න ඕනේ කෝල් කරන වෙලාවේ විතරයි. මේ ෆන්ක්ෂන් එකට මට අතවත් තියන්න ඕනේ නැහැ. මට කෝල් කරද්දි මට අදාළ ෆන්ක්ෂන් එක ලියන්න පුළුවන්. හරි ඊළඟ එක. මම මේ ටික මකන්න. හරිද? මම මේ 4 කියන එකත් මකලා මම පොඩි වැඩක් කරන්න. මෙන්න මේ A කියලා දාන්නම්. ඊට පස්සේ console log එක B කියලා දාන්නම්. බලමු මොකද වෙන්නේ කියලා. run කරන්න. 3යි කියලා ආවා ඊළඟ එක්කෙනා undefined කියලා ආවා. ඇයි මම මෙතනට 3 විතරයි පාස් කරලා තියෙන්නේ. මේ value එක ගත්තට මම පාස් කරලා නැහැ. ඒ නිසා තමයි undefined කියලා එන්නේ. හරි. දැන් අපි තවත් දෙයක් කරමු. ඒ තමයි දැන් මෙතන අපි console log නේ දාන්නේ. ඇත්තටම මට console log නෙමෙයි. මට ඕන මේ value එක ඇත්තටම variable එකකට වගේ assign කරගන්න. හරිද? දැන් මට මෙතන මම මේක මකන්නම්. මම මෙතන ලියන්නම් a+b කියලාම ලියන්නම්. අර ඉස්සලා ලියපු example එකම 3 කියලා දාමු. එතකොට 5යි කියලා එනවා. දැන් මේ value එක ඇත්තටම console log කරනවා විතරනේ. හිතන්න මට මේක variable එකකට වගේ assign කරගන්න පුළුවන් වුණා නම් හොඳයි කියලා. ඒ වගේ වෙලාවට කොහොමද කරන්නේ? මෙන්න මේ console log මම මේක මකලා ලියනවා return කියලා. මේ value එක return කරන්න. a+b. හරිද? මේක return කියලා දැම්මා. a+b. ඔච්චරයි ලිව්වේ. මම මේක save කරනවා. save කරපුවාම මුකුත් පේන්නේ නැහැ. ඒ කියන්නේ මම error එකක්ද මේක? නෑ. return කරනවා function එකෙන් එළියට ඒක catch කරගන්න කවුරු හරි. හරිද? ඒක තමයි දැන් මේ වෙන්නේ. catch කරගන්නවා කවුරු හරි කියන්නේ මම ලියනවා function එක res කියලා ලියන්න sorry. මම ලියනවා variable එක res කියලා variable name එක let res සමානයි මෙන්න මේ function එක. මෙතන catch කරනවා මේ return කරන මෙතනින් return කරන value එක. catch කරන්නේ කවුද? මේ res කියන variable එක. දැන් මම console log කරොත් මෙන්න මේ res කියන variable එක මට දෙනවා 5 කියලා. හරිද? දැන් මම මෙතනට 6 2 කියලා තියමු. 8. දැන් බලන්න මට කියන්න පුළුවන් if statement එකක් දාලා if res greater than 10 නම් මොකක් හරි කියන්න alert එකක් දෙන්න කියමු. greater than 10 කියලා. greater than 10. හරිද? else alert එකක් දෙමු less than 10. හරිද? ඔච්චරයි ලියලා තියෙන්නේ. දැන් මොකක්ද දෙන්නේ? less than 10. ඉතින් ඇත්තනේ. මොකද මම දුන්න value එක ඊට වඩා අඩුයි. දැන් මම මේකට 16ක් කියලා දුන්නොත් greater than 10.
දැක්කද? ඇයි ඒක එහෙම වුනේ? දැන් 16 දෙක එකතුරම කීයද? 18යි. ඒක දැම්ම මෙතනට. එතකොට if statement එකේ ඒක වැඩි. එතකොට true මේක මේ true statement එක run වෙනවා. ඔන්න ඕක තමයි මෙතන වුනේ. ඉතින් මට පුළුවන් ෆන්ක්ෂන් එකෙන් රිටර්න් කරන වැලියු එකෙන් අපිට වෙන වැඩ තව කරගෙන යන්න අපේ කෝඩ් එකේ දිගටම ඒකෙන් පාස් කරන වැලියු එක අරගෙන අපේ වැඩේට ලේසි කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි රිටර්න් ෆන්ක්ෂන් එකෙන් වැලියු රිටර්න් කරන විදිහ. ඊළඟට තමයි දැන් හිතන්න මෙහෙම දෙයක්. මම දැන් මේක මකන්නම්. මම මෙතන ලියන්නම් console.log මම මේ res කියන වැලියු එක ගන්න. කීයද? 18යි. හරිනේ. මම මෙතන ලියනවා කියලා හිතන්න තව එකක් console.log කියලා මම දාන යෝ කියලා දැම්මා. මේක වැඩ කරයිද? රිටර්න් කරන් පස්සේ තියෙන ලයින්ස් වැඩ කරයිද? බලමු දෙකත් බලුවට අබුලන්නේ නැහැ. මම මේක රන් කරනවා. ඒකේ ඉන්නේ නැහැ. මේ වැලියු එක මේක අඩුම ගානේ මේක ග්‍රේ අවුට් වෙලා තියෙන. ඕගලන්ට ටිකක් පේනවා ඇති මේක ටිකක් ග්‍රේ කලර් එකකින් තියෙන්නේ. මම මේක පොඩ්ඩක් zoom කරන්නම්. ඔගලන්ට පේනවා ඇති මේ වැලියු වලට වඩා මේ තියෙන ඉලක්කම් වලට වඩා මේක ටිකක් අඩු කොන්ට්‍රාස්ට් එකක් තමයි තියෙන්නේ. ඒකේ තේරුම මේක වැඩ කරන්නේ නැහැ. මොකද රිටර්න් එකකින් පස්සේ තමයි console log. ඒක console log විතරක් නෙමෙයි. මම variable එකක් හැදුවත් ඒක එහෙමයි. name 1 සමානයි මොකක් හරි ලිව්වොත් ඒකත් එහෙමයි. ඒක වෙන්න පේන්නේත් නැහැ. මම name 1 එක console log කරන්නම් මෙතන. බලන්න ඔබ ඒක වෙන්නේත් නැහැ. හරි? name 1 ඒ variable එක වැඩ කරන්නේ නැහැ. එන්නේ නැහැ. ඒක නිසා හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ රිටර්න් කරොත් මොකක් හරි වෙලාවකදී ඒකට පල්ලෑ තියෙන එක line එකක්වත් execute වෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. හරි. ඊළඟට මම තව වැඩක් කරන්න. මම variable එකක් හදන්න. මෙන්න මෙතන let name 1 කියලා ලියන්නම්කො ලේසි. මම MCodes කියලා ලියන්න. MCodes. හරි. ඊට පස්සේ මෙතන මම AB කියන එකත් මකන්නම්. මම මෙතන ලියන්නම් console log එක දාන්නම් name 1 හරිද කියලා දාලා මම මෙයාවත් මෙතනින් මකන්නම් මෙයාවත් මෙතන මකන්නම් හරි මම මේක සේව් කරන්න MCodes කියලා තමයි පේන්නේ හරි ඒකේ ප්‍රශ්නයක් නැහැ දැන් මම මෙතන ලියනවා let දැන් මොකද්ද මේ වුනේ මෙතන එළියේ හදපු name 1 මට මේ ෆන්ක්ෂන් එක ඇතුළට access තියෙනවා. හරිද? මෙතන මම ලියන්න හදනවා name 1 කියලා front end කියලා. හරිද? front end. හරි? name 1 කියලා. මේ මම හදන ෆන්ක්ෂන් එක. හිතන්න එහෙම. මේ කවුරු හරි ලියපු variable එකක්. හිතන්න ඒකත්. හරිද? මේක කවුරු හරි ලියන සාමාන්‍ය ස්ක්‍රිප්ට් එකක කීප දෙනෙක් වැඩ කරනවා නම් එක එක අය ෆන්ක්ෂන්ස් හදනවනේ එක එක අය බාර ගන්නවනේ. හරි. මම මේ ෆන්ක්ෂන් එක ලියනවා. ඔයා මේ ෆන්ක්ෂන් එක ලියනවා. ওই විදියට හිතන්න මේ ඔයා බාරගත්තු ෆන්ක්ෂන් එක කියලා. හරිද? මේ ෆන්ක්ෂන් එක තමයි MCodes කියලා මේ value එකක් assign වෙලා තියෙන්නේ. දැන් ඔයා හදන ෆන්ක්ෂන් එක තමයි මේ. හරිද මේක ඔයා let front end කියලා ඔයාට ඒ අදාළ වැඩේ කරගත්තා ඒක එහෙම ඉවරයි හරි මම මේක run කරනවා run කරපුවාම ඔයාගේ function එකනේ call කරන්නේ හරි දැන් මම console.log කරන්නම් අර කවුරු හරි හැදුවා නේද මේ variable එක මෙන්න මේ variable එක console log කරන්න කරපුවාම MCodes කියලා පෙන්නුවා ඒ කියන්නේ මොකද්ද උනේ අපි කාගේවත් කෝඩ් වෙනස් කරේ නැහැ ඒකයි ඒකේ තේරුම. හරිද? මම හැදුවා නම් ෆන්ක්ෂන් එකක් මට ඒ ෆන්ක්ෂන් එක කෝල් කරා මම ඒ ලියපු ෆන්ක්ෂන් එකට අදාළව ඒ ලියපු ටික තමයි මට එක්සිකියුට් කරගන්න ඕනේ. ඒතකොට ඒක ප්‍රශ්නයක් නෑනේ. හැබැයි කාගේවත් variable මම වෙනස් කරේ නෑ. හරිද? ඒක හොඳට තේරුම් ගන්න. දැන් මම මේතන let කියන්නේ නැතුව මම මෙහෙම කරොත් බලන්න මොකද වෙන්නේ කියලා. දැන් මොකද වුනේ? මගේ ෆන්ක්ෂන් එක නිසා අනිත් අයගේ ෆන්ක්ෂන් උත් අවුල් යන්න පටන් ගන්නවා. ඇයි මම මේ variable එක අප්ඩේට් කරනවා මගේ ෆන්ක්ෂන් එකේ මම නොදැනුවත්වම. සමහරට මම දන්නෙත් නෑ name 1 කියලා තියෙනවා කියලා එහෙම වෙන්නේ නැති මගේ අතින් මේක එකක් වෙන්නේ. හැබැයි මේක එච්චර හොඳ ප්‍රැක්ටිස් එකක් නෙමෙයි නේද? ඒක නිසා ඕගොල්ලෝ ෆන්ක්ෂන්ස් ලියද්දී හොඳට මතක තියාගන්න ඩික්ලෙයාර් කරන්න හදන variable ෆන්ක්ෂන් ඇතුලේ. මොකද අපිට අයිති අපි හදන ෆන්ක්ෂන් එක විතරයි.
එතකොට අනිත් අය ඩික්ලෙයාර් කරපු variables වත් අනිත් අයගේ codes වෙනස් වෙන්න බෑ අපි හදපු functions වලින්. දැන් මේකෙන් උනේ override වුණා මගේ variable කවුරු හරි හදපු variable එකක්. දැන් මම let කියන එක මැකුවම උනේ override වුණ එක. දැක්කද? මෙතන mcodes කියලාත් පෙන්නුවා. ඊළඟට නිකන් මේ name1 මෙන්න මෙයාව access උනේ දැක්කද? name1 update වුණා. mcodes කියන එක update වුණා front end එකට. දැක්කද? ඒක නිසා හොඳට මතක තියාගන්න ඔගොල්ලෝ ෆන්ක්ෂන් එකක් හදනවා නම් variable declare කරන්න මේ විදිහට ෆන්ක්ෂන් එක ඇතුලේ. ඒතර කිසිම variable එකක් කොහේ හරි එකම නම තිබ්බොත් ඒක අප්ඩේට් වෙන්නේ නැහැ. ඉතින් මතක තියාගන්න මේව තමයි හොඳම best practices පාවිච්චි කරන්න මේ දේවල්. හරි. එහෙනම් මේ ටික තමයි මට අද වීඩියෝ එකේ ගේන්න ඕන උනේ ෆන්ක්ෂන්ස් ගැන. එහෙනම් වීඩියෝ එකේ ගොඩක් දේවල් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති ෆන්ක්ෂන්ස් කොහොමද හදන්නේ, ෆන්ක්ෂන්ස් වල පැරාමීටර්ස් කොහොමද පාස් කරන්නේ, ඒ වගේම රිටර්න් කීවර්ඩ් එක ඒ ගැනයි, ඒ වගේම variables ගැනයි. එහෙනම් right. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බෙමු. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, subscribe කරන්න channel එක. අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.